වැටිච්ච තැන්, එපා වෙච්ච තැන් ගොඩක් ඇති. ඒත් ඉල්ලන්න ජේසුගෙන්. ජේසු ඔබට ශක්තිය දෙනවා. මේ වෙද්දිත් තුවාල වෙලා නම් ඔයාලගේ හදවත් මේ පහු කරපු වෙනස්කම් එක්ක ඒ රිදිච්ච වෙනස්කම් ඔබව ගොඩක් තුවාල කරලා නම්, ඔබේ ජීවිතයට ආගිය අය ඔබව ගොඩක් තුවාල කරලා නම්, ඔබේ අමිහිරි මතකයන් ඔබව තුවාල කරලා නම්, ජේසුගෙන් ඉල්ලන්න. ශ්‍රී කුරුසෙන් ගලාගෙන ගිය රුධිරයෙන් ජේසුනි ඒ තුවාල සුව කරන්න. මට ආයෙත් නැගිටින්න ඕනේ. මට ආයෙත් පටන් ගන්න ඕනේ. මට අවසන් කරන්න ඕනේ මගේ ඉනිම, මගේ ගමන. මගේ හදවත් පිදිලා නම් මේ වෙද්දිත් ජේසුනි ඒ හදවත් තෙමාලන්න ශ්‍රී රුධිරයෙන්. තැළුණු බටතණ්ඩක් ආයෙත් තලන්න නැති ඔබ වහන්සේ තැලිච්ච මගේ හදවත ඊටත් වඩා ශක්තිමත් කරන්න.